වචන දෙකක් අතර වෙනසක්. What is the difference between different and difference? Different සහ difference කියන වචන දෙක අතර වෙනස මොකක්ද? මේ ගැන තමයි අද පාඩම. Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. Different. මේක different නෙවෙයි different කියලා තමයි શબ્ද කරන්නේ. මේකේ තේරුම තමයි වෙනස් කියන එක. I am different. මං වෙනස්. He is a different person. එයා වෙනස් පුද්ගලයෙක්. එතකොට සංසන්දනාත්මක වෙනසක් ගැන කියනකොට භාවිත කරන්න ඕනි වචනේ තමයි difference. වෙනස් නම් different, වෙනස නම් difference. What is the difference between this and that? මේකයි අරකයි අතර වෙනස මොකක්ද? What is the difference between the two? දෙක අතර වෙනස මොකක්ද? දැන් මතකයිනේ different කියන්නේ වෙනස් කියන එක, difference කියන්නේ වෙනස නැත්නම් වෙනස්කම කියන එක. Try to be different. වෙනස් වෙන්න උත්සාහ කරන්න. Think different. වෙනස් විදියට හිතන්න. The differences between men and women. මේක ටොපික් එකක්. මිනිස්සුයි ගැහැණුයි අතර වෙනස්කම්. හරි. මේ පාඩම ගැනත් ඔයාට හිතෙන දේ කමෙන්ට් කරගෙන යන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.